අද අපි හදන්න යන්නේ කුකීස්. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මේක හදන්න අපි අමුද්‍රව්‍ය 3යි ගන්නේ. මුලින්ම බටර් කෝප භාගයක් දානවා. මේකට දානවා icing sugar කෝප කාලයි. මේ සැහැඳි 3යි. icing sugar 1යි. 1යි. 3යි. මේ ටික හොඳට mix කරනවා. දැන් පිටි කෝප්පයයි ටික දාමු. පිටි කෝප්පේ මේ ඉතිරි ටිකක් දාලා මේකට තව පිටි මේසෙ හැඳි 2ක් දාමු. මේසෙ හැන්දයි 2යි. දැන් මේ මිශ්‍රණය හොඳින් මිශ්‍ර කරමු. දැන් අපි කුඩා බෝල වලට මේක කරගමු. ලස්සන රවුමක් වගේ නිකන් බෝලයක් වගේ ඉන්නේ මෙහෙම හදන්න බෝලේ. මුලින්ම ලිපෝන් කරමු. බටර් චුට්ටක් මේකට දාන්න සෝස් දෙන්න. අපි ස්ප්‍රින්කල්ස් ටිකක් මේකට දානවා. දාලා මේ එක බෝලයක් අරගෙන මේ ස්ප්‍රින්කල්ස් වල ටිකක් ගානවා. ගාලා තමයි අතින් මේක තලන්නේ. මේකත් මේකේ එකේ
මේක මේ කුලින් තියන්න එකක්. ඊළඟ එකත් මේ වගේ ස්ප්‍රින්කල්ස් ටිකක් මුලින් ගාලා මේ වගේ සියල්ලම මේ තැටි උඩින් තියන්න. මේ සෝස් පෑන් එකේ සියල්ලම තියලා අවසන් දැන් මම මේක ලිප අඩු ගින්දරට ඔන් කරලා මේ තැටියෙන් මේක මෙහෙම වහනවා. වහලා මේක විනාඩි 15ක් 20ක් වගේ බේක් කරන්න. කුකීස් වල තත්ත්වේ කුකීස් බේක් වෙලා පන් හදපු කුකීස් මේ බලන්න මේ පිටිපස්ස මේ ඉබෙන්නේ නැහැ. දැන් මම කඩලා පෙන්නනවා. මේක ගොඩාක් රසයි. ඔයාලත් හදලා බලන්න.